බලන්න ඔයත් මේ වගේ සිම්පල් පාස්වර්ඩ් යූස් කරන්න කියලා. ඉතින් මෙන්න මේ වගේ සිම්පල් පාස්වර්ඩ් යූස් කරනවා නම් ඔයත් ලොකු අනතුරක වැටෙන්න තියෙන ඉඩ කඩ වැඩි. ඉතින් අද වීඩියෝ එක මෙන්න මේ පාස්වර්ඩ් සිකියුරිටි පිළිබඳව. ඉතින් මේ පාස්වර්ඩ් එක වැදගත්කම කියනවා නම් ඔයාට ඔයාගේ සෝෂල් මීඩියා accounts ඒවා නැත්නම් ඔයාගේ මොනවාම හරි පාස්වර්ඩ් ලොගින් දාලා ඔන්ලයින් ලොග් වෙන ඕනම දෙයක සිකියුරිටි එක රඳා පවතින්නේ ඔයාගේ පාස්වර්ඩ් එක මත. ඉතින් මෙන්න මේ පාස්වර්ඩ් එක වෙන කෙනෙක්ගේ අතට ගියොත් ඔයාගේ මේ සියලුම ඇක්සස් නැතිවීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දේවල් වාට වෙන්න පුළුවන් දේවල් එදිනෙදා කටයුතුවලදී. ඉතින් ඔයා අපි ගෙස් කරනවන සාමාන්‍යවා ABC at 123 නැත්තම් ඔයාගේ බර්ත්ඩේ එක නැත්තම් ඔයාගේ ඩෙන්ටිටි නම්බර් එක නැත්තම් ඔයාගේ තියෙන ඔයා ගෙස් කරන්න පුළුවන් ඕනම විදිහේ පාස්වර්ඩ් එකක් නම් ඔයා යූස් කරන්නේ ඔයාගේ accounts නැතිවීමේ හැකියාව ගොඩක් වැඩි. ඉතින් මේ පාස්වර්ඩ් එකක් නැති වෙන විදිහ කීපයක් තියෙනවා. ඉතින් ඔයාලට දන්නේම නැතුව මැල්වෙයාර් එකක් ඔයාගේ මැෂින් එකේ හෝ ඔයාගේ ෆෝන් එකේ නම් ගොඩක් දුරට රන් වෙනවා. අඩුයි හැබැයි තුවත් ක්‍රැක් කරපු softwares දානවා නම් ඒවත් ඒ විදිහට data breach වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාගේ මැෂින් එකේ ඔයාම දන්නේ නැතුව ඔයාගේ මොනවා හරි මැෂින් එකේ වෛරස් එකක් ඇවිල්ලා ඔයාගේ පාවිච්චි කරන හැම පාස්වර්ඩ් එකක්ම එළියට ලීක් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් පාස්වර්ඩ් වල තියෙන වැදගත්කම කතා කරන්න බලාපොරොත්තු වුණේ ඔයා ඔන්ලයින් බැංකින් පිළිබඳ ඉන්ට්‍රස්ටිං තියෙන ගොඩක් කට්ටිය මගේ වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්නවා. ඉතින් මේ ඔන්ලයින් බැංකින් වගේ දේවල් පාවිච්චි කරනකොට අද සයිබර් සිකියුරිටි පැත්ත ගොඩක් අවශ්‍ය වෙලා තියෙනවා. ඉතින් ඒකින්ද අපිට යූසර් කෙනෙක් විදියට මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියලා තමයි අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් පාස්වර්ඩ් සිකියුරිටි එක ගැන දැනගන්න මොනවද කරන්න ඕනේ කියන දේවල් මම අද මේ වීඩියෝ එකේදී පෙන්නනවා. ඉතින් ස්කිප් නොකර බැලුවොත් ඔයාට මේ දේවල් දැනගන්න පුළුවන් වෙයි. අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි ගේම් බලමු වීඩියෝ එකට කොහොමද මේ පාස්වර්ඩ් එකක් සිකියුර් කරගන්නේ සහ ඔයාගේ සෝෂල් මීඩියා accounts ඒවා අනිත් දේවල් ඔයා පරිස්සම් කරගන්නේ. අපි හිතමු ඔයා පාස්වර්ඩ් එකක් විදියට 1 2 3 4 පාවිච්චි කරනවා. ඉතින් මේක සිකියුර් පාස්වර්ඩ් එකක්. ඉතින් ඇත්තටම කියනවා නම් මේ වගේ පාස්වර්ඩ් සිකියුර් නෑ. ඉතින් අපි හිතමු ඔයාගේ බර්ත්ඩේ එක දෙනවා කියලා. ඉතින් ඔයාගේ බර්ත්ඩේ එක තව කෙනෙක් අනිවාර්යෙන් දැනගෙන ඉන්න පුළුවන්. ඉතින් ගෙස් කරන්න පුළුවන් හැකියාව වැඩි. ඒ වගේ තමයි ඔයා පාස්වර්ඩ් එකක් දෙනකොට අකුරු 4ක 5ක පාස්වර්ඩ් එකක් දෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඒක සිකියුර් නෑ. ගොඩක් දුරට ඒකත් සිකියුර් නෑ. ඉතින් ඔයා අනිවාර්යෙන් පාස්වර්ඩ් එකක් පාවිච්චි කරනවා නම් මේ පාස්වර්ඩ් එක කැරක්ටර්ස් 8කට වඩා වැඩි පාස්වර්ඩ් එකක් පාවිච්චි කරනවා නම් ඔයාට ඔයාගේ පාස්වර්ඩ් එකේ ආරක්ෂාව රැක ගන්න පුළුවන් වෙයි. ඉතින් මම මේ පිළිබඳව මොකද මේ මෙච්චර කියන්නේ කියලා ඔයාට තේරෙයි තව ටිකක් ඉස්සරහට මේ වීඩියෝ එක බලනකොට. ඉතින් අපි හිතමු ඔයා සිම්පල් කැපිටල් ලෙටර් එකක් විතරක් යූස් කරලා ඔයාගේ බර්ත්ඩේ එක වගේ දෙයක් දානවා. ඉතින් ඒක සිකියුර්. ඉතින් ඇත්තටම කියනවා නම් ඒකත් සිකියුර් නෑ. මොකද ඔයාගේ මුල නම නැත්තම් ඔයාගේ අගනමක් මේ වගේ දේවල් ඕන කෙනෙක් දන්නවා. ඉතින් මේවා සජෙස්ට් කරලා ඔයාට නිකම්ම කවුරු හරි ටයිප් කරලා බැලුවොත් සමහරට ඔයාට ලොගින් වෙන්න පුළුවන්. ඉතින් මේ පාස්වර්ඩ් සිකියුරිටි කියන සම්බන්ධව කතා කරනකොට තවත් වැදගත් දෙයක් තමයි 2 step verification කියන එක. ඉතින් මේ 2 step verification අනිවාර්යෙන් enable කරලා තියාගන්න ඕනම app එකක 2 step verification දැන් තියෙනවා. නැත්නම් ඔයාගේ fingerprint එක හරි enable කරලා තියාගන්න මේ online ගනුදෙනු වලදී සහ අනිත් වැඩවලදී. හරි. අපි කතා කරමු මේ කොහොමද මෙන්න මේ password attack එකක් වෙන්න පුළුවන් විදිහක. ඉතින් ඔයාලා අහලා තියෙනවද දන්නේ brute force attack කියලා සිස්ටම් එකක් තියෙනවා. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාලාගෙන් ලීක් වෙලා තියෙන passwords එක database එක තියලා try කරලා බලනවා password එක ඔයා login වෙන්න හදනකොට ටක් ගාලා මෙයාලගේ ඒ password database එක දාලා ඔයාලගෙන් password එකක් suggest වෙයිද කියලා. ඉතින් මේක තමයි ගොඩක් දුරට මේ password එකක් hack වෙන්න තියෙන ක්‍රමේ ගොඩක් දුරට භාවිතා කරන මේ hackers-ලා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ දේවල් වළක්ව ගන්න. ඉතින් brute force attack එකක් වගේ එකක් නවත්ත ගන්න නම් අපි අනිවාර්යෙන් හොඳ secure password එකක් දාන්න ඕනේ. ඉතින් මේ password එකක් දානකොට අනිවාර්යෙන් simple capital ඒ වගේම letter එකක් ඒ වගේම characters 8කට වඩා වැඩි එකක් වගේ දැම්මොත් ගොඩක් දුරට මම රිසර්ච් කරනකොට දැනගන්න ලැබුණේ. ඉතින් මේ වගේ characters 8කට වඩා වැඩි මේ වගේ strong password එකක් දැම්මොත් ගොඩක් දුරට මේ brute force attack වලට ටිකක් අමාරුයි ඔයාගේ password එක break කරගන්න. ඉතින් මේවා ඇවිල්ලා automated attacks. ඉතින් ඔයාගේ database එක ඔයා log වෙන්න යනකොට මේ password තියෙන සම්පූර්ණ දේවල් දාපුවාම ඔයාගේ තියෙන details එක නිකන් match වෙලා එකක් හරි match වුණොත්
දාලා තියෙන පාස්වර්ඩ් එක මේක account එකට ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට brute force attack එකක් වෙන්නේ මම simple විදිහට කිව්වේ මේක ඇතුලේ වෙන process එක මම කතා කරන්න ගියේ නෑ. මොකද ඔය වීඩියෝ එක බලන කෙනාට මේක boring වෙන්න ඉඩ තියෙනවා. ඔයාට මොකද මේක ගැන ගැඹුරින් කතා කරන්න ගියොත් ඉතින් brute force attack එකක් වෙන්නේ එන්නේ විදියයි passwords ටිකක් තියෙනවා. ඒ ටික දාලා බලනවා නිකම්ම password එක ගැලපුණොත් වාගේ login එක නැති වෙනවා. ඉතින් එන්නේ විදියටයි brute force attack එකක් වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ passwords පරිස්සම් කරගන්න පුළුවන් විදි කිහිපයක්. ඉතින් එකක් තමයි අපිට strong password එකක් මම කලින් කිව්වා වගේ mix letters උත් එක්ක ටිකක් දිග password එකක් දාන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමෙන් වාට අපි හිතමු ඔයාගේ Facebook account එකක් තියෙනවා කියලා. ඉතින් ඔයාගේ Facebook account එකට ඔයාට පුළුවන් මේ වගේ දිග එකක් දාලා තියාගන්න. මොකද Facebook account එකක් කියන්නේ ඔයාගේ personal details වගේම ඔයාගේ personal photos මේ හැමදේම share වෙන එකක්. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ LinkedIn profile තියෙන්න පුළුවන්. නැත්තම් Instagram තියෙන්න පුළුවන්, TikTok තියෙන්න. මේ හැමදේටම මේ වගේ password එකක් දාගන්න එක ගොඩක් වටිනවා. ඊළඟට බලමු අපි password එක කොච්චර දිග වෙන්න ඕනේ. ඉතින් ගොඩක් දුරට characters 8ට 12ත් අතර හෝ 12ට වඩා වැඩි නම් ඔයාගේ password එක ගොඩක් secure. ඉතින් මම කලින් කිව්වා වගේ brute force attack එකකට පවා ලක් වෙන්න තියෙන ඉඩකඩ ගොඩාක් අඩු කරගන්න පුළුවන්, අවම කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේක මේ විදිහට විතරක් නෙමෙයි ඔයාගේ passwords hack වෙන්නේ. ඉතින් තව ගොඩක් වේදී තියෙනවා ඔයාගේ passwords මේ විදිහට පාවිච්චි වෙන ලීක් වෙලා වාට accounts නැති වෙන්න පුළුවන් ක්‍රම. ඉතින් සරල විදිහට තමයි මම මේ කතා කරන්නේ අද ඔයාලට. ඉතින් අපි හිතමු ඔයාගේ Facebook account එක තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ Instagram account එක තියෙනවා. ඔයා මේ දෙකටම එකම password එකක් දාලා දෙන්නේ මොන වගේ එකක් වෙයිද? ඉතින් අර කලින් සඳහන් කරා වගේ ඇටැක් එකකදී අනිවාර්යෙන්ම එකම දාලා තිබුණොත් ඔයාගේ මේ account දෙකටම මේ password දෙකම එකම තැන තිබුණේ අනිවාර්යෙන් ඔයාගේ මේ accounts සේරම නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මෙන්න මේ වැඩේත් ඔයාලා කරන්න යන්න එපා. ඉතින් online banking 3-4ක් හෝ පාවිච්චි කරනවා නම් ඒ online banking වලත් ඔයාගේ separate password තියාගන්න. ඉතින් separate password තියාගන්න කරදරයි කියලා මම හොඳටම දන්නවා. ඔයාලා එකින්ද තමයි අනිවාර්යෙන් එකම password එකක් තියාගන්න. ඉතින් මේවටත් options තියෙනවා. ඉතින් password managers කියලා තියෙනවා වෙනම softwares. ඔයාට පුළුවන් මේ password manager එකකින් ඔයාට strong password එකක් generate කරලා තියාගන්න. හැබැයි password manager එකට ඔයාට වෙනම password එකක් තියෙනවා. ඒත් ඔයාට දාලා තියෙන හැම එකකම password එකේ store වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාට එක login එකෙන් ඒක බලා ගන්න පුළුවන්. ඉතින් මේ login password එක ඔයා මේ මම කියන විදිහට මේ secure කරගත්තොත් මේ වගේ password managers use කරලා ඔයාට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ password මතක තියාගන්න. මොකද ගොඩක් අය ගෙන් ඇහුවොත් එහෙම කියයි මට මෙච්චර password ගොඩක් මතක තියාගෙන ඉන්න බැරි හින්දා තමයි මම එකම දාලා තිබුණේ කියලා. ඉතින් අපි හිතමු ඔයාගේ online banking තියෙනවා. ඔයාගේ transaction limit එක අපි හිතමු ලක්ෂ ගාණක් වැඩිපුර තිබුණා කියලා. ඉතින් මේ වගේ attack එකකදී ඔයාගේ password එක අතර ගත්තොත් ඔයාට කිසිම දැනීමක් නැතුවම අග්ගාල වගේ තියෙන account එක 0 වෙන්න යන්නේ තප්පර ගාණයි. ඉතින් ඒ තරම් භයානකයි මේ password එකක් leak වෙන එක. ඉතින් තවත් දෙයක් තමයි ඔයාගේ email එක. ඉතින් මේ email එකට ඔයාට link එන්න පුළුවන්. ඒවා click කරන්න ගිහිල්ලා මේක ඉල්ලන details දෙන්න ගිහිල්ලා නැත්නම් ඔයාට iPhone එකක් දිනුවා මේ වගේ මොනවා හරි විදියට ඔයාව track කරන්න ඉඩ තියෙනවා. නැත්නම් Facebook වගේම site එකට redirect කරලා password එක ගහන්න වගේ දේවල් කියන්න පුළුවන්. නැත්නම් අනිත් ඒවත් ඔයාට ඒ විදිහටම සයිට් එකක් ඇවිල්ලා මේ විදිහට ගන්න යන්න පුළුවන්. ඉතින් මේවට අහු වෙන්න එපා. ඉතින් ඒක නිසා කවදාකවත් sensitive data කිසිම වෙලාවක ඉල්ලන්නේ නැහැ කිසිම ආයතනයකින්. මොකද ඒ account එක ඔයාට අමතක වෙලා තියෙනවා ඔයාට ඒක reset කරගන්න පුළුවන්. අනිවාර්යෙන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් sensitive data ඉල්ලලා මේක reset කරලා දෙන්නේ නැහැ යාලා. හරි. ඊට පස්සේ අපි බලමු ඔයාලට password එකක් තවත් මේක ටික secure කරගෙන තව ටිකක් ඒක strong කරගෙන තියාගන්න කොහොමද? ඉතින් password එකක් ඔයාලට පුළුවන් නම් අඩුම තරමේ මාසෙකට සැරයක්වත් update කරගන්න. ඒ කියන්නේ එකම password එක තියන්නේ නැතුව මාසෙන් මාසෙට වගේ ඔයාගේ තියෙන passwords update කරගන්න පුළුවන් නම් අනිවාර්යෙන් මේ password පිළිබඳ ප්‍රශ්නේ ගොඩක් දුරට මග ඇරෙනවා. ඉතින් මේකත් ඔයාලට හරි ඉස්සරහදයක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් password managers වගේ තියෙන software use කරලා passwords store කරලා තියාගන්න. ඉතින් ඔයාට එහෙමත්ම බැරි නම් හොඳම දේ තමයි ඔයාට විශ්වාසවන්ත තැනක password එක ලියලා හො පැත්තකින් අරන් තියලා තියෙන එක වෙන කරන්නම දෙයක් නැත්තම්. හැබැයි මෙන්න මේ කියපු ස්ටෙප් ටික ඔයා follow කරනවා නම් ඔයාගේ account එක කවදාවත් වෙන එකක් නෑ. ඉතින් password එකත් ඔයාගේ සියලුම දේ ඇති කරන්න සහ නැති කරන්න බලපාන ප්‍රධාන සාධකයක්. මොකද ඔයාගේ තියෙන ඕනම එකකට access හම්බුනා කියන්නේ ඔයාගේ සම්පූර්ණම ඔයාගේ social media වේවා නැත්තම්
බින් දෙන්න වේවා නැත්ත YouTube චැනල්ලක් කරනවනවා YouTube චැනල් එක වේවා වගේ තියෙන සියලුමදේ ෂණයකින් නැති වෙලා යන්න පුළුවන් දෙයක් තමයි මේ පාස්වර්ඩ්ස්. ඉතින් ඔන්ලයින් බැංකින් පාවිච්චි කරන කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්නේ. ඉතින් මේ ඔන්ලයින් බැංකින් වලට විශේෂයෙන්ම වැදගත් දෙයක් තමයි මේ පාස්වර්ඩ් එක. කිසිම වෙලාවක ඔයාලා සිම්පල් පාස්වර්ඩ්ස් යූස් කරන්න එපා ඔන්ලයින් බැංකින් වලදී. ඒ වගේම තමයි වාට පුළුවන් නම් වාගේ ෆෝන් එකට ක්‍රැක් සොෆ්ටවෙයාර්ස් එහෙම නැත්තම් වාගේ මොනවත්ම ඉල්ලීගල් සොෆ්ටවෙයාර්ස් දාලා තියාගන්න එපා. Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරන ඒවා හැර. ඉතින් මෙන්න මේ දේවල් වලින් තමයි ඔයාලා දන්නේම නැතුව ඔයාගේම පාස්වර්ඩ්ස් ගොඩක් දුරට එළියට ගිහිල්ලා මෙන්න මේ වගේ ගොඩක් දුරට ඇටැක්ස් වෙන්නේ ඔයාගේම මැෂින් වලට වේවා ෆෝන් වලට වේවා ඕනම දෙයක. ඉතින් මෙන්න මේ විදිහට සිකියුර් කරගත්තොත් ඔයාලට කිසිම ගැටලුවක් නැතුව මේ අන්තර්ජාල ගනුදෙනු සහ අන්තර්ජාලය කරන ඕනම දෙයකට බය නැතුව ඔයාගේ ලොගින් ආරක්ෂා කරගන්න පුළුවන්. හරි. මම හිතනවා ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක හදන්න ප්‍රධානම අරමුණ තමයි මගේ ඔන්ලයින් බැංකින් වලට ගොඩක් කට්ටිය වීඩියෝස් බලලා තියෙනවා. ඉතින් මෙයාලා පාස්වර්ඩ්ස් එහෙම ගොඩක් දුරට යූස් කරනවා. ඉතින් වට තේරෙන විදිහට මේ කමෙන්ට්ස් දාන විදිහට මට හිතෙනවා මෙයාලා පාස්වර්ඩ්ස් ගැන ඔයගේ ප්‍රශ්න අහනකොට ඉතින් ගොඩක් දුරට බේසික් පාස්වර්ඩ්ස් තමයි මෙයාලා යූස් කරන්නේ. මොකද ඔන්ලයින් බැංකින් වලට අලුත් අය තමයි දැන් ගොඩක් දුරට මේ රෙජිස්ටර් වෙන්නේ. ඉතින් මේ රෙජිස්ටර් වෙන අයට මෙන්න මේකේ ආරක්ෂාව සම්බන්ධයෙන් මට වීඩියෝ එකක් ගන්න උවමනාවක් ඇති වුණා. ඉතින් ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මතක ඇතුව බෙල් අයිකන් එක ක්ලික් කරගන්න තවත් අලුත් වීඩියෝස් මේ වගේම ආපුවම ඔයාලට ළඟටම ගෙන්න ගන්න. ඉතින් ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.